ਕਿੰਨਾ ਹੈ 10 ਦਾ ਹੱਤੇ ਦਸੰਬਰ 9 ਹਾਂ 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 ਇਹ ਤਾਂ ਆ ਰਿਹਾ ਕਿ ਨਾ ਹਾਂ ਕਿੰਨਾ ਹੈ 10 ਦਾ ਹੱਤੇ ਜੂਲੀ 29 ਇਹਦਾ ਮੈਂ ਇਹ ਦੱਸ ਰਿਹਾ ਇਹ ਵਾਸਤੇ ਆ ਟ੍ਰੇਨਿੰਗ ਕਰਾ ਲਾ ਮੈਂ ਕਥਾ ਕਰਨ ਹਾਂ ਮੈਂ ਆ ਗਏ ਲਗਣ ਮੈਂ ਆ ਕੇ ਪਿਹਾਟਵਾ ਤੀ ਬਣਾ ਇਹ ਵਾਸਤੇ ਅੰਮਾ ਤੇ ਮਾਂ ਖਾਵਲ ਹੋ ਰਹੇ ਹਾਂ ਹਾਂ ਮੈਂ ਅਭੀ ਨੀਲ ਅੰਦਰ ਆਵੇ ਸਿਰ ਦੇ ਵਿਸੇ ਲਗਾ ਹਾਂ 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 ਪੱਛੇ ਤੇ ਜਿਹੜਾ ਟ੍ਰੇਨਿੰਗ ਕੇ ਤੇ ਅੰਮਾ ਤੇ ਹਾਂ ਮਨਵਾ ਜੋਏ ආය කෑරලා කෙල ගහන්න බෑ වතුරික විසි කරන්න බෑ ඈක්ක කියන ඈක්ක කියන මොකද මොකද ආ මොකද කියලා කතා කරා ආස්සන විතුක්ක අයිබෝන් සුබ දවසක් ආදරෙන් පිළිගන්නවා ඔයගොල්ලෝම වෙනදා වගේම අදත් අද අපි කතා කරන සැලලිහිණෙක් වගේම සින්දු කියන නැත්නම් සින්දුවකට සින්දුවක් විසිල්ලකින් ගහන ගිරවෙක් ගැන ඉන්න ගෙදරක් තියෙනවා කියලා. ඉතින් ඊට පස්සේ අපිට හිතුණා ඒ ගෙදරට ගිහිල්ලා ඔයාලට මේ සත්තු දෙන්නව පෙන්වන්න ඕනේ කියලා. මොකද පොඩි විශේෂයක් තියෙන හින්දා. ඉතින් අපි ඇවිල්ලා ඉන්නවා ඒගොල්ලොන්ගේ නිවස ඉදිරි පිටට. අපි ගිහිල්ලා බලමු මේ ගිරව කොහොමද සින්දුව විසිල්ලකින් ගහන්නේ කියන එක වගේම මේ සැලලිනේ කොහොමද කතා කරන්නේ කියන එකත් බලමු. අපි ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕන වෙනද වගේම අපේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් අරින් දෙනවා රතුපාණි subscribe button එක subscribe කරන්න. ඒ වගේම bell notification එක click කරන්න. තවත් කෙනෙකුට බලන්න share කරන්න. ඒ වගේම video like කරන්න තමත කරන්න එපා කියන ඉල්ලන ගමන් අපිම වීඩියෝ එකට. ඔන්න විනීත නන්දගේ හංසිගේ යාළුව දෙන්න නේද? ඉතින් ඒ දෙන්න ගැන තමයි කියන්න යන්නේ. මෙයාගේ නම මොකද්ද? කිරි. කිරි. අරයා? එයා ජූලා. ජූලා. හරි. ඔන්න කිරි ජූලා ඉන්නවා. මෙයා තමයි කතා කරන්නේ. මෙයා මේ නලකවුඩ සැලලිහිණිය කියන්නේ නේද නේද? එතකොට අරයා ගිරවා. එයා තමයි ජූලා. එයා සින්දු කියනවා නේද? හරි. අපි ඊට බලමු මේ කොහොමද මෙයාලා දෙන්න එක්කෙනෙක් කතා කරන්නේ කොහොමද අනිත් එක්කෙනා සින්දු කියන්නේ කොහොමද කියන එක? ඉතින් ඒ වගේම තව දෙයක් පෙන්වන්න ඕනි. ඒ තමයි මේ හංසි කොණ්ඩ පොඩ්ඩ පෙන්වන්න කියලා. ඒතන සාමාන්‍ය ගොඩක් වෙලාවට එහෙම කොණ්ඩයක් තියෙන්නේ නැහැ ගොඩක් අය. මම ඒකින්ද වෙන්නේ. අපි මේ පෙන්වන්න හංසි කොහොමද මෙයා? ට්‍රේනිං කරලාද මේ කතා කරන්න? එතකොට මෙයා කතා කරන්නේ මොනව මොනවද හංස? මෙයා මේ බල්ලා ඉන්න නෑක නම කියලා කතා කරනවා. කොහරි යනකොට නාන නානවා දහනවා. මෙයා දහනවා. ඉතෑ කියනවා. කඩ කියනවා මට අපේ අක්කා කියනවා බබා කියනවා එහෙම තමයි. අරයා සින්දු කියන්නේ මොකද්ද? මෙයා අපේ නිල් අන්තරාවේ සින්දු විසිල් එක ගහනවා. පච්චිත් එක තමයි ශේරි කියන්නේ අම්මත් එක්ක. ඕ නක්කා. චූටිපුතා කියලා නේ චූටිපුතා මොනවද ඔය ආයි කෑරලා කෙල ගහන්න බෑ වතුරික විසි කරන්න බෑ ඈක්ක කියන ඈක්ක කියන මොකද
Halo, gimana itu? Halo, Mia, sop dewal gudakan. Mia, nih. Arey, atau warga. Ya, tuh, hapa-hapa.